හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවේ ඉන්නේ නේද? ෆෝන් එක වැදුණා. හරි කියන්න. මේ හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවේ නේද? ඔව්. ඔයාලට විශේෂ පණිවිඩයක් ගේන්න තමයි මං අද ඇවිල්ලා ඉන්නේ. ඔයාලා මේ දවස් ටිකේ දකින්න ඇති රිසල්ට් අද එනවා හෙට එනවා කියලා පෝස්ට් එහෙම ෂෙයා වුණා. මම ඒ ගැන ඔයාලට දෙයක් කියන්න තමයි අද මේ ඇවිල්ලා තියෙන්නේ. මම ඒ ගැන දැනගන්න විභාග දෙපාර්තමේන්තුවට කෝල් කරා. මං පස්සේ මේකේ තව ටිකක් ගියාම මේකේ රෙකෝඩින්ග්ස් දාන්නම්. ඒකෙන් මට දැනගන්න ලැබුණු දේ ඔයාලටත් දැනගන්න ලැබෙයි. ඒක හොඳට ඔයාලා මුලින්ම අහලා ඉන්න. හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවේ නේද? ෆෝන් එක වැදුණා. හරි කියන්න. මේ හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවේ නේද? ඔව්. හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවේ නේද? ෆෝන් එක වැදුණා. හරි කියන්න. මේ හෙලෝ, මේ විභාග දෙපාර්තමේන්තුවේ නේද? ඔව්. මේ 2024 25 ඔ ලෙවල් රිසල්ට් කොහොමද එන්නේ, කවද්ද? ලබන මාස මුල ජූලි වගේ. ඔව්. හරි හරි, thank you. ඒ කියන්නේ ඔයාලගේ රිසල්ට් එන්නේ ජූනි මාසේ 1 2 3 4 5 6 ඔය දවස් ටිකකින් එකෙන්. ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා, මේ වගේ වැදගත් වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. එතකොට මං මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඇත්ත තොරතුරු ලබා ගන්න පුළුවන්. එහෙනම් අදට මම යනවා. ස්තුතියි.